සුබ දවසක් හැමෝටම. අද අපි බලමු ඊමෝ account එකක් කොහොමද හදාගන්නේ කියලා. අත්‍තරම එක චූටි දෙයක්. ඒක උනට දන්න කට්ටිය ගොඩක් ඉන්නවා. හරි. අපි බලමු කොහොමද කරන්නේ කියලා. ඔයාගේ ෆෝන් එකේ ඇති Play Store කියලා ඔය account එකක් හදලා නැත්නම් මම යටින් link එක දාන්නම්. ඉතින් ගිහලා Play Store account එකක් හදාගන්න ඩී එක තියෙනවා. ඉතින් ගිහලා බලලා ඔයා එක හදාගන්න. හරි. අපි බලමු Play Store එකට ගිහිල්ලා ඊට පස්සේ වාට මේ විදියට Play Store එකේ මෙනු එක පෙන්නයි. ඉතින් වාට ගන්න තියෙන මේ උඩ search කියන තැන imo කියලා search කරන්න. හරි. ඊට පස්සේ අවතන imo beta imo hd එහෙම එනවා. අවතන imo free video calls කියලා දී ඒක ගන්න. එතන install කියලා බටන් එකක් ඇති. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මේ විදිහේ message එකක් වලට එයි. එතනින් කියලා දෙන්න. ඊට චූටි වෙලාවක් යයි. හරි. මේ විදිහට download වෙන්න පොඩි වෙලාවක් යනවා. ඊට පස්සේ ඔයාට තියෙන්නේ ඔයාගේ imo එකේ ෆෝන් නම්බර් එක. ඒ කියන්නේ imo එක හදන්නේ මොන ෆෝන් නම්බර් එකද කියලා අපි ඒක ෆෝන් නම්බර් එක දෙන්න ඕන. අපි මතක තියාගන්න මේ ෆෝන් නම්බර් එක අනිවාර්යෙන්ම ඒ SIM එක අනිවාර්යෙන්ම ෆෝන් එකක තියෙන්න ඕන. ඒකට කෝඩ් එකක් යනවා. ඒ කෝඩ් එකට අපිට ඕන. ඉතින් මම පාවිච්චි කරන නම්බර් එක දෙනවා. මේ ෆෝන් එකේ නම් ඒ නම්බර් එක නැහැ. ඉතින් ඒ විදිහට අපි නම්බර් එක ඇඩ් කරලා පස්සේ කම්පර් කෝඩ් එක ඒ SIM එකට යනවා. ඉතින් ඔයාගේ ෆෝන් එකේම ඒක තියෙනවා නම් ඔයාලට ලේසි. එතකොට ඔයා කෝඩ් එක ටයිප් කරන්න ඕන නැහැ. ඒ කියන්නේ ඔටෝම ගන්නවා. ඉතින් මගේ නම් වෙන ෆෝන් එකක තියෙන්නේ. ඉතින් ඒකට කෝඩ් එක මැසේජ් එකක් එනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතන ඒ කෝඩ් එක ටයිප් කරන්න. අංක 4ක් එන්නේ. ඉතින් මගේ කෝඩ් එක මම මෙතන ටයිප් කරලා බලනවා. ඊට පස්සේ ආනවා මෙතන ඒ කියන්නේ අපිට imo එකට නමක් දෙන්න පුළුවන්. අපි නමක් දෙන්න ඕන. ඉතින් මම මේක මගේ නම මම මෙතනින් දෙනවා. ඊළඟ මෙතනින් ඕකේ කරනවා. ඊට පස්සේ චුටි වෙලාවක් ගනී. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනට ඔයාගේ account එකට ෆොටෝ එකක් දාගන්න. ඉතින් මම දැන් ෆොටෝ එකක් දාන්න යන්නේ නැහැ. මේකත් ඕකේ කරනවා. ඉතින් ඊට පස්සේ මේ විදිහේ මැසේජ් එකක් එනවා. ඔයා මේක not now දෙන්න. හරි. ඉතින් මේ තියෙන්නේ අපි හදපු imo account එක. මෙතනින් එහාට ඔයාට හැම දෙයක්ම කරගන්න පුළුවන්. ඉතින් අද අපි බැලුවේ imo account එකක් කොහොමද හදන්නේ කියලා. ඉතින් ඕගොල්ලන්ට මොනවට ප්‍රශ්නයක් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. Play Store account එක හදාගන්න බැරි නම් පහළ link එක ඇති. එතනින් බලලා ඒක හදාගන්න. එහෙනම් ගිහින් එන්නම් අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.